ෆ්‍රෙන්ඩ්ස් කොහොමද? ඔන්න ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ කොහොමද හරි ලස්සනට ඔයගොල්ලන්ගේ මොකද්ද මේ YouTube channel එකට හරි නැත්තම් මොකක් හරි දෙයකට මොකද්ද thumbnail එකක් හදාගන්න කියලා. ඉස්සෙල්ලාම ඔයගොල්ලන්ට Pixel Lab කියන ඇප් එක ඕන. ඇප් එකට ගියාට පස්සේ මේ එහෙම පොඩ්ඩක් ඉන්න. සුමි රොක් අපි ඒ අතට තමයි බලන්නේ. ඉතින් ඔයගොල්ලෝ ගේම් එක ඉස්සෙල්ලාම ආවට පස්සේ ගේම් එක නේ ඇප් එකට ඉස්සෙල්ලාම ආවට පස්සේ මෙහෙම තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ගේ ඕන ෆොටෝ එකේ හරි මොකේ හරි ස්ක්‍රීන්ෂොට් එකක් ගහගෙන මෙන්න මේ ඩොට් තුන ඔබලා ඉස්සෙල්ලාම තියෙන එකට යන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙහෙම ඒක ක්ලික් කරන්න. ඒ ක්ලික් කරලා ඔයාට ඕන ගානට මෙන්න මේ විදිහට පොඩි කරගන්න. මෙන්න මේ විදිහට පොඩි කරගන්න. ඊට පස්සේ මෙන්න මෙහෙම ඇද ගන්න. හරිම ලේසි. ඊට පස්සේ මෙහෙම හරි බටන් එක දෙන්න. ඊට පස්සේ මෙන්න මෙහෙම හරි හරි. ඔයාට ඊට පස්සේ ටෙක්ස්ට් ගහන්න පුළුවන්. මෙතන තියෙන මේක අයින් කරලා කැමති අය ගහන්න පුළුවන්. මෙන්න මේ ගහන්න පුළුවන්. එහෙම ගැහුවට පස්සේ මෙන්න මෙහෙම තියෙනවා. නයිස්. ඉතින් ඒකට පාටක් දාන්නත් පුළුවන් ඕන්නම් ඔයගොල්ලන්ට. ඉතින් මං මේ අකුරු දැම්මේ නැති හින්දා පාටවල් දාන්න බෑ. ඔයගොල්ලන්ටත් ඕන නම් පාටක් දාන්න පුළුවන්. මේ මෙහෙම අයිනට දාන්න පුළුවන් ලස්සනට. ඊට පස්සේ තව දේවල් ඔයාලට කරන්න නෑ, නෝමලි ඔහොම හදාගන්න ඕන නම් පුළුවන්. හරිද? ඊට පස්සේ ඉතින් ඔහොම තමයි තියෙන්නේ. ඔයගොල්ලන්ට ඒක මෙන්න මේ විදිහට ඔහොම සේව් කරන්න පුළුවන් නැත්තම් මේකට ගිහින් මෙහෙම කරලා සේව් ගැලරි යන්න. ඊට පස්සේ මෙතන මොකක් හරි ඒක ක්ලෝස් කරගත්තට පස්සේ ඔයාගේ ගැලරි එකට ගිහිල්ලා බලමු. එතකොට මේ මෙහෙම තියෙනවා ලස්සනට පේනව නේද? ඉතින් ඔන්න ඔහොම තමයි අද වීඩියෝ එක. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන් යන්න. එහෙනම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන් යන්න. එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. එහෙනම් කොල්ලෝ අපි ගියා.